Hi sir friends. Only thing අදත් තාම අලුත් වීඩියෝ එකක් අරගෙන අද වෙනස්ම විදි වීඩියෝ එකක් අන්බොක්සින් වීඩියෝ එකක් මේක දැක්කම ඔයගලන්ට පේනවා කි අන්බොක්සින් වීඩියෝ එකක් කියලා. මේ ආ කියන්නේ සීන් එක අපි රවුටර් එකක් ගත්තා Optus එකෙන්. අපේ official network partner Optus මේ ඉතින් අපි අපේ වීඩියෝ අප්ලෝඩ් කරන්න වැඩවලට ඉතින් Optus එකේ තමයි මෙච්චර කල් මේ ඒ ෆැසිලිටි එක තමයි අපි යූස් කරේ. කරේ. ඉතින් අපිට හිතෙනවා දැන් ඒක පොඩ්ඩක් අපිට මදි කියලා. ඒ කියන්නේ මේ අප්ලෝඩ් ඩවුන්ලෝඩ් ස්පීඩ් එක පොඩ්ඩක් මදි වගේ කියලා එකක් දැනෙනවා. ඒ හින්දා දිනේෂ්ගේ යාළුවෙක් ඉන්නවා අප්ටස් එකේ වැඩ කරන. ඉතින් අපි යාට අපේ ප්‍රොබ්ලම් එක කිව්වා. එයා ඒකට සොලියුෂන් එකක් එවලා තියෙනවා. එයාම තමයි රවුටර් එකත් අපිට සජෙස්ට් කරේ. ඊට පස්සේ ඉතින් අපි මෙහෙම විස්තරය කිව්වට පස්සේ එයා අපිට මේ මොඩම් එකකට යන්න කියලා කිව්වා. ඉතින් එයාම සිලෙක්ට් කරලා ඔන්න අද තමයි ගෙදරට ආවේ බඩු. ඔව් අද උදේ ආවා. ඉතින් අද තින්නේ මේක අන්බොක්ස් කරන්න. ඔව් නම් පටන් ගමු. මේකේ ෆොටෝ එකක් ගන්නවද පොඩ? ගත්තේ නෑ. හරි ගන්න. ඔන්න ඉතින් අපි මේ ආකාරයට කැපෙන්නේ. එන්නේ මේ තියෙන්නේ බොක්ස් එක. ඕපන් කරන්න. අපේ පළවෙනි අන්බොක්සින් වීඩියෝ එක. අපිට තේරෙන්නේ නැහැ මේ කොහොමද කරන්න කියලා නේද? ඔව් මේ ආකාරයට කපා ගන්න. ඊට පස්සේ තනං ඊට පස්සේ අපිට ඉන්වොයිස් එකක් එවලා තියෙනවා. ඉන්වොයිස් එකක් තියෙනවා. ඊට පස්සේ ෆෝන් එකක්. මොඩම් එකක් වෙනුවට ඇවිල්ලා තියෙන්නේ. මේ 14 එකද? 14 එකද මේ? දන්නේ. ඕ 14 Pro එකක්. Seriously? අම්මෝ 14 එකක් ඇත්තටම 14 එකක් නෙමෙයි මම 13 එක ආපු වෙලාවේ මගේ ෆෝන් එක පොඩ්ඩක් අප්සෙට් හින්දා මම කිව්වා මට ෆෝන් එකක් ඕනේ කියලා. පොඩ්ඩක් ඉන්න ඉවසන්න මම කතා කරලා තින්නේ එහෙම කියලා කිව්වා. ඒ වුණාට මං හිතුවේ ඇත්තටම මේ iPhone එක කියලා. මගේ අත වේවුලනවා දැන්. Oh my god. මට වැදගත් ගලවන්න. අලුතෙන් ලොන්ච් කරපු iPhone 14 එක මේ වෙලාවේ ස්ටේෂනීට මම වයිට් කරනවා. Thank you. මට මේක ගලවන්න බෑද? ඒක තමයි මේක ඇත්තටම කියනවා නම් අද උදේ ආවේ. අද උදේ එනකොට මට කෝල් එකක් දුන්නා පැකේජ් එකක් එනවා මොඩම් එකක් එනවා. ඒකේ ෆොටෝ එකක් අරගෙන යාළුවට යවන්න ඕනේ කිව්වා. ඒක මොකද්ද බාකෝඩ් එකක්ද මොකද තියෙනවකෝ ඒක යවන්න ඕනේ කිව්වා යාළුවට පැකේජ් එක රිසීව් වුණා කියන්න. කඩන්න එපා කිව්වා. මම ඉතින් කැඩුවේ නෑ. ඇත්තටම කියනවා නම් මම එච්චර ගණන් ගත්තේ නැහැ. එහෙමම තියලා තිබ්බා. මුකුත් කරන්නේ නැතුව මේ දැන් ආවමත් කොහොම කඩන්න එපා මම ෆොටෝ එකක් ගන්න ඕනේ කියලා. මම ඒකයි ඇහුවේ මේ දැන් වීඩියෝ එකෙන් මම ෆොටෝ එකක් ගත්තද කියලා. නෑ ඒක ඕනේ නෑ කියලා කිව්වා. දැන් මම මේ කඩන්නේ කොහමද? මේ පැත්තෙන් ගලවන්නද? ඇත්තම කියනවා නම් ඉතින් මේ වගේ මේ අලුතෙන් ලොන්ච් කරපු ෆෝන් එකක් ගන්නත් මෙහි අපිට ඉතින් රුපියලක්වත් වියදම් වෙන්නේ නැහැ. මට මේකට රුපියලක්වත් වියදම් වුණේ නැහැ මුලින්. අපිට ඕඩර් කරාට පස්සේ අපේ මොබයිල් නම්බර් එකට මේ අපිට ගන්න පුළුවන් ගෙවන්න. ළඟට ගිහිල්ලා තියෙනවා. My goodness. Make a late birthday present. මට ඒක ගලවන්න නැත්නම් මොකද්ද වගේ ඇත්තටම කියනවනම්
wow. ඇත්තටම කියනවා නම් මගේ අත තාම වෙවුලනවා මට මේක නිකන් හරි බයයි වගේ. බ්ලැක් නේ? බ්ලැක් එකට ආස වෙයි කියලා හිතුවා. පර්පල් අලුත් එකක් තියෙනවා ඒක ගත්තේ නෑ. I like purple. හැබැයි පර්පල් එක මොන කලර් එකද දන්නේ නැහැ. මම පර්පල් එකෙත් හැම පර්පල් එකටම ආස නැහැ. as usual charge එක තියෙනවා. මේකේ I think warranties and ඒ ටික තමයිනේ. pin එක තියෙනවා. ඒ ටික බලන්න දෙයක් නැහැ. දැන් මට මේකට cover එකක් ඕනේ. මම මේක use කරන්නේ නැහැ. මේකට cover එකක් හම්බෙනකම්. මගේ අනිත් ෆෝන් එක ඒ ටික ඔක්කොම මේකට සෙටප් කරගන්න ඕනේ. දැන් මට ඇත්තටම බයයි මේක use කරන්න. nice. අපි on කරලා බලමු නේ. Hello. 14 Pro එක 1 TB තියෙනවා. මෙයාට ලොකු ප්‍රශ්නයක් තිබ්බනේ මේ. Oh my goodness. මෙයාගේ ඒ කියන්නේ කම්ප්ලේන්ට්ස් ගොඩයි මේ storage නැහැ කියලා. ස්ටෝරේජ් නැහැ කියලා ෆොටෝ ගහන්න ගියාම පරණ ඒවා delete කරනවා. නැත්නම් apps delete කරනවා, photos delete කරනවා. මම ඉතින් මේ request කරා 1 TB දෙන්න කියලා. ඕකේ 500 GB තියෙන data ඔය sim එකේ 500 GB. ඒ කියන්නේ මේකට වෙනම sim එකකුත් sim තවද? එකක් තියෙනවා. ඒක ඕන use කරන්න පුළුවන් නැත්නම් ආයෙක දාගන්න පුළුවන්. මේ තියෙන sim එකද? ඔව්. මගේ නම්බර් එක නෙමෙයි නේද? ඒකට වෙනස් නේ. ඔව්. නෑ ඕක දැන් ඒක මම පස්සේ කියන විස්තර ඒක මොඩම් එකට යනවා. ඇත්තටම මොඩම් එකකුත් ඕඩර් කරලා තින්නේ ඕකත් එනවා කොහෙලා හරි. මොඩම් එකට මේ SIM එක යූස් කරන්න තියෙන්නේ. මේ ඉතින් ඔහොම තමයි අපිට කියන්න ඕනේ ෆෝන් එක පෙන්වනට වඩා මේ දැන් අපි මෙහි ජීවත් වෙනකොට තියෙන වාසිය තමයි මේ වගේ ලේටස්ට් දෙයක් ආවත් අපිට ඉතින් ඒව යූස් කරන්න කිසි ප්‍රශ්නයක් නැහැ මේ සල්ලි තියෙන්න ඕනේ නැහැ. ඔව් මේක මම දන්නේ ඇත්තටම කොහොමද මේව කරේ කියලා. ඔව් ඒක මගේ ෆෝන් බිල් එකටම ඇඩ් වෙනවා පොඩි ගාණක් තව ගාණක් අවුරුදු දෙකක් හෝ තුනකින් ඕක ගෙවිලා යනවා අපිට තේරෙන්නේ නැහැ. මේ අනිත් එක මේකේ අවුරුදු 3ක ක්‍රෑෂ් මේ මොකද්ද තියෙනවා iPhone එකටම එන රිපෙයාර් එක දැම්මද? ඒක තියෙනවා. ආයි අලුත් ෆීචර්ස් ගොඩක් තියෙනවා මේ අලුත් iPhone එකේ. ඔයගලන්ට ඉස්සරහට බලාගන්න පුළුවන් iPhone එකකින් ගන්න ෆොටෝස්. හරි. ඔක තමයි අද වීඩියෝ එක. පොඩි එකක්. එහෙනම් අපි යමු. ගිල්ලෙන්න. ඊළෙන්න ෆෝන් එකට කවර් එකක් ගන්න යන්න ඕනේ දැන්. දැම්මම? yes. හොඳයිද? ලස්සනයි. ඇත්තටම කියනොත් මට තාම ඒක ෆුල් සර්ප්‍රයිස් එකක්. ඔහොම තමයි ඉතින් අපේ අන්බොක්සින් අපිට තේරෙන්නේ නැහැ ඔන්න ඔහොම තමයි කරේ. රයිට්. එහෙනම් අපි ගිහිල්ලා එන්නම් වීඩියෝ තව ගොඩක් දාන්න තියෙනවා එඩිට් කරන්න තියෙනවා. ඉස්සරහට පොඩ ඒ වීඩියෝ ටික රිලීස් කරන්න. අපි ගිහිල්ලා එන්නම්. බයි. දැන් ඔක ඇතිනේ. මම ඒක දැන් ඕෆ් කරන්න මට මේක ටික බලාගන්න. මගේ ඔළුව නැද්ද?